ආයුබෝවන් මිහිර ඔන්ලයින් සේල් එකට සාදරයෙන් පිළිගන්නවා. මේ දාන පළවෙනි වීඩියෝ එක මගේම අයිටම්ස් ටිකක් තියෙනවා. මං ඒ ටික ඔයාලට මුලින්ම පෙන්නන්නම්. ඒ වගේ ප්‍රයිස් එකමත් ඔක්කොම කියන්නම්. එතකොට අයිටම් දැනට නම් ලොකු ප්‍රමාණයක් නෑ, අයිටම් ටිකයි තියෙන්නේ. මේ එතකොට ඔයාලට මේ අයිටම් ඔක්කොම කෑෂ් ඔන් ඩෙලිවරි ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. මං පෙන්නන්නම්, මට විශේෂයෙන්ම ලයිට් අයිටම් ටිකක් තියෙනවා. මං ඒ ටික පෙන්නන්නම්. හෝන් වගයක් එහෙමත් තියෙනවා. පළවෙනි එක තමයි මේ තියෙන මේ නියොන් RGB light එක. එතකොට මේක මේ ඇප් කන්ට්‍රෝල් ලයිට් එකක්. මං ඔයාලට ඒක පෙන්නන්නම්. මේකේ මේ තියෙන්නේ නියොන් RGB එක. එතකොට ඒකට එනවා මෙන්න මේ වගේ රිමෝට් එකක් එනවා. ඊට පස්සේ මේකේ මේ බලන්න මේකේ මේ QR එක තියෙනවා. මේක ස්කෑන් කරලා ඉවර වෙලා ඔයාලගේ මොබයිල් එකට ඇප් එක ඩවුන්ලෝඩ් කරලා Play Store එකෙන් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලට ෆෝන් එකෙන් වුණත් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් මම පොඩ්ඩක් මේක ගහලා පෙන්නන්නම්. මේ තියෙන්නේ ඒ නියොන් RGB light එක. මේක 5 මීටර් එන්නේ. අඩි 16ක් දිගයි. මේකේ අපිට අවශ්‍ය ප්‍රමාණයට ඕන ඕන ඩිසයින්ස් මාරු කරගන්න පුළුවන් රිමෝට් එකෙන් මාරු කරන්නත් පුළුවන්. එහෙම නැතිනම් මේකේ තියෙන මේ පොඩි බටන් එකක්, මේ බටන් එක ප්‍රෙස් කරලා එහෙම වෙනස් කරගන්නත් පුළුවන්. හරිම ලස්සන ලයිට් එක. දැන් ඉස්සරහට වෙසක් එනවා, පොසොන් එනවා. ඉතින් ඒවට ඔයාලට ඔයාලගේ ගෙදර වෝල් එක ලස්සනට කරගන්න පුළුවන් මේ වගේ අයිටම් එකක් ගත්තොත්. ඉතින් මේ පොඩ්ඩක් මාකට් එකේ ටිකක් අඩු එකක් මේක. මේක ගොඩක්ම අහුවෙන්නේ නෑ, මොකද ඔන්ලයින් ගොඩක් කට්ටිය සේල් කරනවා මේ ලයිට් එකේ වීඩියෝ එකක් හදලා ඉවර වෙලා. නමුත් අපිට ඒකේ ප්‍රයිස් ගොඩක් අඩුවට තමයි ඒ කට්ටිය කියන්නේ. සාමාන්‍යයෙන් 1900ක් ඩෙලිවරිත් එක්ක 2300ක් වගේ වෙනවා කියලා කියන්නේ. නමුත් මේ ලයිට් එක පෙන්නලා තමයි මේ වීඩියෝ කරන්නේ. හැබැයි එවන්නේ මේ ලයිට් එක නෙමෙයි, මේකේ මල්ටි කලර් එවන්නේ නෑ. එයාලා එක්කෝ බ්ලූ එකක්, එක්කෝ මොන හරි ග්‍රීන් කලර්, එක්කෝ රෙඩ් කලර්, ඒ වගේ වෙන පාටකින් තමයි එවන්නේ. මෙහෙම මල්ටි කලර් ටිකක් මේක මාකට් එකේ හොයාගන්න ටිකක් අඩුයි. මොකද මේක සාමාන්‍යයෙන් ලොකු ප්‍රයිස් එකකට යන නියොන් එකක්. මේක අර සාමාන්‍ය නියොන් එක වගේ නෙමෙයි, මේක ටිකක් මහතයි මේ. අනික ෆුල් වෝටර් ප්‍රූෆ් වෙන්නේ මේක. මේ ඉතින් මේකෙන් අපි ගෙදර කෙනෙකුට නම් ලොකු වැඩක් ගන්න පුළුවන්. සාමාන්‍ය කොල්ලෙක්ට වගේ සාමාන්‍යයෙන් කම්පියුටර් ටේබල් එකට වටේට ගහන්න එතකොට අපි ගෙදර වල තියෙන ටීවී එක වටේට ගහන්න, ටීවී වෝල් එකක් තියෙනවනේ, ටීවී වෝල් එකට. එහෙම නැත්නම් තව අපි තියෙනවා දැන් අපේ ගේමින් කට්ටිය ඉන්නවනේ. එයාලට එයාලා PC එක වටේට ගහන්න. ඒ වගේ දෙයකට මේක සවුන්ඩ් එකට වැඩ කරන එකක් මේක. එතකොට අපිට ඕන ෂොප් එකකට ඒ වගේ දෙයකට වුණත් මේක ගොඩාක් පාවිච්චි කරන්න පුළුවන්. හරිම ලස්සන එකක්. මේකද මේක දිග ඇරියම තමයි පොඩ්ඩක් මේකේ ලස්සන තියෙන්නේ. දැන් මේක මේ රෝල පිටින්ම තියෙන හින්දා. එතකොට මේකේ මිල වෙන්නේ මේක දැන් මාකට් එකේ සාමාන්‍යයෙන් ලොකු ගාණක් යන එකක්. ඒ වුණාට මේක ඔයාට අපේ ගෙදරටම මිල ගන්න පුළුවන් රුපියල් 4200කට. 5 meter neon RGB එක 4200ට ගන්න පුළුවන් මේක. ඊට පස්සේ තව තියෙනවා ඔයාලගේ කඩවල් වල ෂෝ රැක් තියෙනවා නේද? ෂෝ රැක් වලට ඕනේ නම් මේ වගේ 12 volt white එක තියෙනවා, white roller. මම මේකත් පත්තු කරනවා. මේ 12 volt white roller තියෙනවා. මේකෙත් ලොකු එළියක් තියෙන එකක්. මේක 12 volt එන්නේ. ෆුල් white එක. ඉතින් ඔයාලට මේවා ෂෝ රැක් වලට ඇතුළට ගහන්න ගන්න පුළුවන්. මේකත් 5 මීටර් එන්නේ. මේකත් මීටර් 5ක දිග රෝලක් එන්නේ. ඉතින් මේකේ හොඳ ඩබල් ටේප් එකක් තියෙන මේ නිල් පාට ඩබල් ටේප් එක කියන්නේ හොඳට ඇලෙන ටේප් එකක්. ඉතින් මේකත් මගෙන්ම මිලදී ගන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 1900ක්. මේක වෝටර් ප්‍රූෆ් වෙන හින්දා මේ සාමාන්‍ය ප්‍රයිස් එක මේකේ ටිකක් වැඩි. මොකද මේක වතුරට ඩැමේජ් වෙන්නේ නෑ, ෆුල් වෝටර් ප්‍රූෆ් වෙන්නේ. ඊට පස්සේ මේක ඔයාට අවශ්‍ය ප්‍රමාණයට ඕන හැම තැනින්ම සාමාන්‍යයෙන් අඟලකින් අඟල වගේ කට් කරන්න පුළුවන්. එතකොට ඔයාට මෙතනින් කපලා මේ පටිය වෙනම එහෙම එහෙම පටිය ඕන අඩි දෙකෙන් දෙකට හරි පහෙන් පහට හරි කපලා ඔයාට 12 volt power supply එකෙන් පවර් දුන්නා නම් මේක ෂෝ රැක් වලට එහෙම සාමාන්‍යයෙන් පාවිච්චි කරන එකක්. මේ එහෙම පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ තව එකක් තියෙනවා පෙන්නන්න. මේක ඇවිල්ලා බුදුරැස් වලු නිර්මාණය කරන කට්ටියට LED, මේක පික්සල් LED එක. මේක පික්සල් LED එක. මේකත් මාකට් එකේ ගොඩක්ම අඩු එකක්. බුදුරැස් වලු නිර්මාණය කරන අයට ගන්න පුළුවන් මේ පික්සල් LED රෝල. මේකත් 5 මීටර් තියෙන්නේ. මේකෙත් 5 මීටර් රෝල මගෙන්ම මිලදී ගන්න පුළුවන්. රුපියල් 4000ක් වෙන්නේ මේක 5 මීටර් එක. මේකේ අපිට අවශ්‍ය ප්‍රමාණයටත් මේකේ කන්ට්‍රෝල් එකත් ඕන නම් මගෙන් මිලදී ගන්න පුළුවන්. කන්ට්‍රෝල් එක දැනට නෑ. මම ඒක ඔයාලට ඕනිම නම් කන්ට්‍රෝල් එකක් ගෙනත් දෙන්න පුළුවන්. මේකෙත් අවශ්‍ය ප්‍රමාණයට බල්බ් පටි කපලා බුදුරැස් වලු නිර්මාණය කරගන්න මේක පුළුවන්. මේකේ දැන් මම ඔයාලට මිල ටික ඔක්කොම කිව්වා. RGB neon එක වෙනවා රුපියල් 4200ක්. ඊට පස්සේ DC 12 volt white show rack වලට ගහන පටි වෙනවා රුපියල් 1900ක්. මේක පික්සල් LED බුදුරැස් වලු නිර්මාණය කරන අයට ගන්න පුළුවන් 5 මීටර් රෝල රුපියල් 4000කට ගන්න පුළුවන්. ඊට අමතරව තියෙනවා මේ Ghost brand එකේ ෆෝක් හෝන් එක. මේ Ghost brand එක කියන්නේ දැනට ටිකක් ලංකාවේ තියෙන හොඳ බ්‍රෑන්ඩ් එකක්. ඔයාලට අලුතෙන් එන විෂල් කාර් එකේ එහෙම තියෙන්නේ, විෂල් වාහනේ තියෙන්නේ මෙන්න මේ හෝන් එක. මේ Ghost brand එකෙන් එන හෝන් එක මේකත් හොඳ සවුන්ඩ් තියෙන හෝන් එකක්. මේක 12 volt වැඩ කරන්න, මේකට රිලේ මොනවත් සම්බන්ධ කරන්න ඕනේ නෑ. මේ Ghost brand එකේ තියෙන හෝන් එක ඩබල් හෝන් එන්නේ. හොඳ කම්ෆර්ටබල් තියෙන හෝන් එකක්. එතකොට මේ හෝන් එකත් මේ Ghost brand එකේ තියෙන මේ හෝන් එකත් මගෙන් ගන්න පුළුවන් රුපියල් 2580කට වගේ මිලකට ගන්න පුළුවන්. පොඩ්ඩක් කෝල් එකක් දෙන්න. පොඩ්ඩක් මං ඔය වීඩියෝ එකේ දාන්නම් නම්බර් එක. ඒ නම්බර් එකට කෝල් එකක් දෙන්න. තව පොඩ්ඩක් එහා මෙහා මේ පොඩි වෙනසක් කරගන්න මං චුට්ටක් බලන්නම්. ගේ Ghost brand එකේම තියෙනවා පීක් හෝන් එක. පීක් එක. අපි ඒකේ ඩුවල් ඩබල් හෝන් එක එන්නේ මේකේ. ඒකත් Ghost brand එකේමයි. මේ වගේම තමයි සවුන්ඩ් එක. ආයි සුපිරි කියන්න දෙයක් නෑ. මොකද මං වාහන වලට මේ හයි කරන හෝන් එකක්. මේක සාමාන්‍යයෙන් හොඳ දැන් හොඳ දැනට එන විෂුවල් කාර් එකේ එහෙම තියෙන්නේ මේ Ghost brand එකෙන් එන හෝන් එක. ඉතින් මේක ඒකේ පීක් හෝන් එක. මේකත් හොඳ හෝන් එකක්. මේකත් මෙයාලා වෝටර් ප්‍රූෆින් විදියට සම්පූර්ණ එවලා තියෙන්නේ. යාගේ රබර් සීල් ගාලා ඔක්කොම කරලා ලක් ගහන තැන් වලට. ඉතින් මේ හෝන් එක මගෙන්ම ගන්න පුළුවන් 2350ක් වැනි මිලකට මේක ගන්න පුළුවන්. මේකටත් පොඩි වෙනසක් කරන්න බලන්නම්. ඔයාලා මට කෝල් කරන්න. ඊට අමතරව තව දෙයක් පෙන්නන්නම්. මේකේ නම් කෑලි එකයි තියෙන්නේ. අඟල් 9 inch touch screen car player එකක් තියෙනවා. එතකොට මං කාර් ප්ලේයර් එක ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ 9 inch car player එකක්. මේක RAM එක 2GB, ROM එක 32GB. එතකොට full HD තියෙනවා. මේක ප්ලේයර් එකක්. අනික මේකේ විශේෂ දෙයක් තියෙනවා. මේකේ තියෙනවා GPS. මේකේ GPS එකක් වෙනම, GPS එකක් වෙනම එනවා මේ කිට් එකට. ඊට අමතරව මේකේ USB plug කරන්න දෙකක් තියෙනවා. ඊට අමතරව මේකේ ඔඩියෝ අවුට් ටික තියෙනවා. මේකේ කෙලින්ම අපි ස්ටියරින් වීල් එකට සම්බන්ධ කරන්න පුළුවන්. ඒකේ කීස් තියෙනවා නම් ඒවට වැඩ කරන විදිහට හදන්න පුළුවන්. ඒ අවුට් ටික ඔක්කොම තියෙනවා. ඊට පස්සේ කැමරා දෙකකට අවුට් තියෙනවා. ෆ්‍රන්ට් කැමරා එකටයි අපේ පිටිපස්සේ රිවර්ස් කැමරාවටයි දෙකටම අවුට් දෙකක් තියෙනවා. එතකොට ඔයාලට මම මේකත් ඕනනම් පොඩ්ඩක් දාලා පෙන්නන්නම්.. වීඩියෝ එක පොඩ්ඩක් දිග වුණා කියලා වැඩි ගණන් ගන්න එපා. මොකද මම මේවා ඔයාලට මේක පෙන්වන්න ඕනේ. මේක නේ එක කෑල්ලයි තියෙන්නේ. ගන්න කෙනෙක් ඉන්නවා නම් මේක පොඩි චාන්ස් එකක්. මේ මෙන්න මේ විදිහට Power by Android කියලා පෙන්නනවා. මේක ස්පීකර් අවුට් හතරක් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේක සම්පූර්ණම YouTube අපිට ඇකවුන්ට් එක මේක ඇතුලේ හදාගෙන මේකේ මේකට සිම් දාන්න බෑ. මේකේ තියෙන්නේ අපිට හොට්ස්පොට් වලින් දුන්නට පස්සේ මෙයා Wi-Fi වලින් කනෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕන විදිහට මේ විදිහට YouTube තියෙනවා, ලොකේෂන් බලන්න පුළුවන්. ඒ විදිහට සම්පූර්ණ මැප් එක ඔක්කොම තියෙනවා. සාමාන්‍ය ෆෝන් එකක් වගේම තමයි. ෆුල් ටච් එන්නේ. අඩු වැඩි කරන ඒවා මේ ෆන්ක්ෂන් ටික ඔක්කොම මෙතන තියෙනවා. ඒ හින්දා ඔයාලට මේක එක කෑල්ලයි තියෙන්නේ. මේක එක කෑල්ලයි තියෙන්නේ. මේක ටිකක් ගණන් මේක සාමාන්‍ය මාකට් එකේ 16,000කටත් වැඩි යන එක. දැන් මොකද ගණන් ඔක්කොම වැඩි වෙලා තියෙන්නේ. හැම එකකම ගණන් වැඩි වෙලා තියෙන්නේ. ඉතින් මට එහෙම ඕනේ නෑ. සාමාන්‍යයෙන් ඔයාලට මට දෙන්න පුළුවන් ප්‍රයිස් එකට මම මේක දෙනවා. මේක ගන්න කෙනෙක්ට වටිනවා. මේක ඕනම එක් සාමාන්‍යයෙන් අඟල් 9 ස්ක්‍රීන් එක තියන්න පුළුවන්. කාර් ඊට පස්සේ මේක බ්‍රැකට් එකක් ගහගත්තොත් ත්‍රී වීල් එකකට වුණත් කාට හරි හයි කරගන්න පුළුවන්. මේ පිටිපස්සේ සම්පූර්ණ මේ තියෙන විදිය මේකට බ්‍රැකට් එකක් මවුන්ට් කරගත්තොත් මේක ත්‍රී වීල් එකකට වුණත් හයි කරගන්න පුළුවන්. මේකේ ප්‍රයිස් මං කියන්නම් මේක රුපියල් 11,000න් දෙනවා. මේක සම්පූර්ණ ඔක්කොම කිට් එක සම්පූර්ණම තියෙනවා බොක්ස් පිටින් තියෙන්නේ. මේක 11,000න් දෙන්න. ඊට පස්සේ මේ තව දෙයක් පෙන්නන්නම්. මේ තියෙන්නේ ට්‍රිපල් ලෙන්ස් කැමරාව. ට්‍රිපල් ලෙන්ස් 4G කැමරාව තියෙන්නේ. මේක ඔයාලට මම පස්සේ මේකේ ප්‍රයිස් එහෙම ඔක්කොම කියන්නම්. සාමාන්‍යයෙන් ලොකු ප්‍රයිස් එකක් යන්නේ නෑ. දැන් හැමදේම ටිකක් කැමරා බඩු ටිකක් ගණන් වැඩි වෙලා තියෙන්නේ. ඉතින් මේකේ ප්‍රයිස් එකත් එක්ක මම තව වෙනම වීඩියෝ එකක් දාන්නම්. මට විශේෂයෙන්ම දාන්න උවමනා වුණේ මේ LED ටික. ඉතින් මේ නියොන් එක එහෙම ලොකු ක්වොන්ටිටියක් නෑ. සාමාන්‍යයෙන් කෑලි 20ක් වගේ තියෙනවා. ඕන කෙනෙක් ඉන්නවා නම් මං පල්ලෙහෙන් ෆෝන් නම්බර් එක මගේ දාන්නම්. ඒකට කෝල් එකක් දෙන්න දීලා ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි හරහා ගෙදරටම ගෙන්න ගන්න ඕන නම් එහෙම වුණත් මට කුරියර් එකට දාන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ ගමේ කවුරු හරි ඉන්නවා නම් ගන්න උවමනාවක් තියෙනවා නම් අපේ ගෙදරට ආවොත් මේක මිලදී ගන්න පුළුවන්. මේක රුපියල් 4200ක් වගේ මුදලකට තමයි දෙන්නේ. මේක සාමාන්‍ය දරාස් එකේ එහෙමත් යනවා ලොකු ගණන් වලට යන්නේ රුපියල් 6500 7000 වගේ යන නියොන් රෝලක්. මේක මාකට් එකේ ගොඩාක්ම අඩුයි, හොයාගන්න ටිකක් අමාරුයි. මොකද AliExpress දරාස් ඒ වගේ ගත්තත් ඩෙලිවරි චාර්ජ් එක බලු රුපියල් 7000ක් යනවා මේ රෝල ගෙන්න ගන්න. ඉතින් මේක මේ කෑලි 20ක් වගේ තියෙන්නේ. ගන්න කෙනෙක් ඉන්නවා නම් ඉක්මනටම මගේ WhatsApp number එකක් මම දාන්නම්. WhatsApp එකට හරි නෝමල් කෝල් එකක් හරි දීලා මාව සම්බන්ධ කරගෙන මේ ලයිට් වර්ග ටික ගන්න පුළුවන්. මේ වගේ ක්වොන්ටිටි තියෙනවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. මේකේ නම් 20ක් වගේ තියෙන්නේ. මේක මාකට් එකේ ටිකක් නෑ. දැන් මට හොයාගන්නත් ටිකක් අඩුව තිබුණේ. මේ වගේ නම් තියෙනවා. මේකෙත් RGB light roll ළඟදිම එනවා. මං එතකොට ඒකෙත් වීඩියෝ එකක් දාන්නම්. ගොඩක්ම මාකට් එකට වැඩි ගොඩක්ම අඩුවෙන් දෙන්න try එකක් දෙන්න. එහෙනම් අදට යන්නම්. මෙන්න මේ ගෝස් එකේ හෝන් දෙක තියෙනවා. ඔයාලට මේ දෙකේ හෝන් දෙක කවුරු හරි ගන්නවා නම් මට හයි කරලා දෙන්න පුළුවන් ෆ්‍රී. කවුරු හරි ගන්නවා නම් ගෝස් එකේ හෝන් එක මං මේක හරි මං ෆ්‍රී හයි කරලා දෙනවා. අපේ ගෙදරම අපේ ගෙදර ෂොප් එක තියෙනවා. ෂොප් එකට කවුරු හරි එනවා නම් මම මේ හෝන් දෙක කවුරු හරි කෙනෙක් හෝන් ගත්තොත් ඒ හෝන් එක මං ගෙදරදිම නොමිලේ හයි කරලා දෙනවා. මොකද මගේ පළවෙනි වීඩියෝ එක මං මේ දාන, මම ඔන්ලයින් මොන හරි ටිකක් ඉස්සරහට තව ගොඩක් වැදගත් වෙන දේවල් ටිකක් දාන්න හිතාගෙන ඉන්නවා. ඉතින් මාකට් එකේ ගොඩක් කට්ටිය ලොකු ලොකු මුදල් වල ලොකු ලොකු සාමාන්‍ය බඩු ලොකු ලොකු මිලට විකුණනවා. ඉතින් එහෙම කරන්න ඕන නෑ. අපිට සාමාන්‍ය පොඩි ලාභයක් තියාගෙන අපිට ඔන්ලයින් බිස්නස් එකක් කරන්න පුළුවන්. දැන් මාකට් එකේ හොයාගන්න නැති ගොඩක් දේවල් තමයි ගේන්න හිතාගෙන ඉන්නේ. එහෙනම් ඔයාලට වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න. එහෙනම් ජය වේවා බුදු සරණයි.